ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන අවිල්ලා තියෙන්නේ තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේමයි බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. ඉදිරියේදී එන්න තියෙන ගොඩක් අප්ඩේට්ස් ඔයාට මිස් වෙන්න පුළුවන්. ඔයා එහෙම කරලා තිබ්බේ නැත්නම් අරදෙම නම් ඔයා මේ channel එක බලන්නේ අපි අනිත් වීඩියෝස් ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඔයාට ඉගෙන ගන්න දේවල් අනිවාර්යයෙන්ම අපේ channel එකේ ගොඩක් ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ නිසා ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඔයාගේ හොඳම යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ආරාධනා කරනවා. ඔයා වගේම එයත් මේකෙන් දෙයක් ඉගෙන ගනී කියලා හිතනවා නම්. හරි. අපි එහෙනම් අද වීඩියෝ එකට යමු. අද අපි කරන්නේ මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් 5 මිනිත් ට්‍රේඩ් එකක් තමයි අපි මෙතනදී ගන්නෙ. ඉතින් මම මෙතනදී මාකට් එක සිලෙක්ට් කරගන්නවා volatility 100 index එක. ඉතින් මේකේදී ඔයාලට කැමති මාකට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි volatility 100 index එකම සිලෙක්ට් කරගන්න ඕනේ කියලා එකක් නැහැ. ඔයාලට කැමති volatility මාකට් එකක් මේකේදී ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ට්‍රේඩින් මෙතඩ් එක rise and fall. ඉතින් rise and fall එක සිලෙක්ට් කරගන්නවා. ඩියුරේෂන් එක ඔයා මෙතන මෙන්න මේ ටික් කියන එක ක්ලික් කරලා මිනිත්ස් වලට මාරු කරන්න. ඊළඟට මෙතන 5 කියලා ටයිප් කරගන්න. ඒ කියන්නේ අපි 5 මිනිත් ට්‍රේඩ් එකක් තමයි මෙතනදී ගන්න. ඊළඟට ස්ටේක් එක ඔයාට කැමති ගාණක් දාන්න පුළුවන් ප්‍රැක්ටිස් කරද්දී රියල් එකේදී අනිවාර්යෙන් මැනේජ්මන්ට් එකේ විදිහට මැනේජ්මන්ට් එක හදාගෙන ඒකේ විදිහට ෆලෝ කරලා ස්ටේක් එක ගන්න. ඊළඟට allow equal කියන එකේ ටික් එකත් අපි දාලා තියන්න ඕනේ ට්‍රේඩ් වලට එන්ටර් වෙද්දී. හරි. මෙතන මේ ටික හදාගත්තට පස්සේ ඊළඟට අපි යන් අපේ ට්‍රේඩින් view platform එකට. ඉතින් ට්‍රේඩින් view එකේ link එක මම දාලා තියෙනවා පළවෙනි කමෙන්ට් එකේ. ඔයාලට පුළුවන් එතනින් ට්‍රේඩින් view platform එකට යන්න. මොකද Deriv platform එකේ අපිට direct දීලා නැහැ ට්‍රේඩින් view එකට යන්න. ඒ නිසා. හරි. මම මෙතන ට්‍රේඩින් view platform එකට ආවා. ඇවිල්ලා මේකේ market එක select කරගන්නයි යන්නේ. අපි මෙතන සිලෙක්ට් කරලා තියෙන volatility 100 index. එහෙනම් මෙතනත් ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ volatility 100 index. මෙතන සිලෙක්ට් කරලා තියෙන ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් volatility 25 index තමයි මේ වෙද්දි සිලෙක්ට් වෙලා තියෙන්නේ. එහෙනම් මම මෙතන R25 කියන එක delete කරලා 100 කියන එක type කරනවා. ඔයා අලුත් කෙනෙක් නම් ඔයාට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඔයා එන්න මේ Deriv කියන එකට එතනින් ඔයාට volatility 100 index සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔන්න මම volatility 100 index එක උඩ ක්ලික් කරා. හරි. ඔන්න තියෙනවා volatility 100 index එක. හරි. ඊළඟට මේකේ 1 minute candle duration එක තමයි අපි පාවිච්චි කරන්නේ. ඔයාට පුළුවන් මේකේ 1 minute candles වලට මාරු වෙන්න. ඔයාට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා. මෙන්න මෙතන පොඩි arrow එකක් තියෙනවා. මෙතනින් ඔයාට 1 minute තෝරගන්න පුළුවන්. ඒ වගේම මෙතන සිලෙක්ට් කරගද්දි මේ මට ඔයාට ඕනේ candle duration වලට තරු දාගන්න. ඒ කියන්නේ favorites වලට add කරගන්න. හරි? එතකොට ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගෙට ඕන candle duration ටික. මම මෙතන 1 minute ඕනේ. මම මේ 1 minute කියන එක උඩ ක්ලික් කරනවා. ඔන්න අපේ volatility 100 index එකේ 1 minute candle chart එක අපි මේකට add කරගෙන තියෙනවා. හරි? මේ තියෙන්නේ 1 minute candle chart එක. හරි. දැන් අපි මේකට indicators set කරගන්නයි යන්නේ. ඔයාට පුළුවන් මේකට අවශ්‍ය indicators add කරගන්න මෙන්න මේ විදිහට. මුලින්ම ඔයා එන්න indicators වලට මේක ක්ලික් කරලා. මෙතන ඔයා search කරන්න DO කියලා. DO කියලා search කරාම ඔයාට බලා ගන්න පුළුවන් don't change channel කියලා indicator එකක්. ඔයා මෙන්න මේ indicator එක උඩ ක්ලික් කරන්න. හරි. ඔන්න indicator එක අපි add කරගත්තා. indicator එක add කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි මේ ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ටිකක් අපි පාවිච්චි කරන බූලිංග බෑන්ඩ් ඉන්ඩිකේටර් එකට සමානයි. මේකෙදිත් අපර් බෑන්ඩ් එකක් සහ ලෝවර් බෑන්ඩ් එකක් තියෙනවා. මේ උඩින් තියෙන අපර් බෑන්ඩ් එක ඒ වගේම තමයි මේ පහලින් තියෙන්නේ ලෝවර් බෑන්ඩ් එක. ඉතින් මේකෙදි අපර් බෑන්ඩ් එක රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදිහට වැඩ කරනවා. ගොඩක් වෙලාවට මෙයා රෙසිස්ටන්ස් ලෙවල් එකක් විදිහට වැඩ කරනවා. ඒ වගේම තමයි මේ lower band එක support level එකක් විදිහට වැඩ කරනවා. ඒ කියන්නේ මේ upper band එකට market එක ආවට පස්සේ ගොඩක් වෙලාවට මෙයා ආපහු down වෙන්න try කරනවා. market එක පහළට යන්න try කරනවා. ඒ වගේම තමයි support level එකට ආවට පස්සේ මෙයා ආපහු ඉහළට යන්න up වෙන්න try කරනවා. හරි.
ඔන්න ඔය විදිහට තමයි මේ ඉන්ඩිකේටර් එකේදී මාකට් එකේ මොකද වෙන්නේ කියලා බලන්න. මේ ලෙවල් එකට ආවට පස්සේ ඔයා ප්‍රෙඩික්ට් කරනවා ගොඩක් දුරට මාකට් එක පහළට යයි කියලා. ඒක හැම වෙලෙම වෙන්නේ නැහැ. මේ බලන්න. දැන් මෙතන මේ ලෙවල් එකට ඇවිල්ලා තියෙනවා. හැබැයි මාකට් එක දිගටම ඉහළට ගිහින් තියෙනවා. ඉතින් මේක නිසා අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කර ගන්නවා. ඉතින් අපි දන්නවා ටෙක්නිකල් වලදී සපෝට් ලෙවල් එකක්, රෙසිස්ටන්ස් ලෙවල් එකක් ක්‍රියේට් වෙනවා. හරි. ඉතින් මේකෙදිත් එහෙම දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේක අපි අයිඩෙන්ටිෆයි කරගන්න තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කර ගන්නවා. හරි. අපි බලමු ඒ ඉන්ඩිකේටර් එක මොකක්ද කියලා. ඔයන් අප ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න DI කියලා. DI කියලා සර්ච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් directional movement කියලා ඉන්ඩිකේටර් එකක්. මෙන්න මේ directional movement කියන ඉන්ඩිකේටර් එක ඔයා මේකට ඇඩ් කරගන්න. හරි. ඔන්න අපි මේ ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තා. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති අපේ ඉන්ඩිකේටර් එක ඇඩ් වෙලා තියෙන්නේ මේක නිකන් පොඩි දෙකේ පන්ති ළමයෙක්ගේ චිත්‍රයක් වගේ නේ. හරි අපි මේකෙත් පොඩ්ඩක් settings ටික වෙනස් කරගමු සහ අපිට ඔයාලට වැදගත් වෙන දේවල් කොහොමද දෙන්නේ කියන දේ identify වෙන්න. හරි. මම මෙතන මේකේ settings වලට එනවා. settings වලට ඇවිල්ලා මේකේ input වලට එන්න. ඇවිල්ලා මෙන්න මේ DI length කියන එක ඔයා දාගන්න 5ක් විදිහට ADX smoothing කියන එක ඔයා දාගන්න 1ක් විදිහට. දාගලා ඊළඟට එන්න style වලට. style වලට ඇවිල්ලා මේ DI plus කියන එක නිල් පාටින් තියන්න මේකේ size එක චුට්ටක් වැඩි කරගන්න. දැන් ඔයාලට පේනවා නිල් පාට line එක හොඳට පේනවා. ඊළඟට DI minus කියන එක වා රතු පාට දාගන්න. රතු පාට දාගෙන මේකේ size එක පොඩ්ඩක් වැඩි කරගන්න. දැන් ඔයාලට පේනවා රතු පාටිනොත් ඒක පේනවා. මොකද මේ DI minus කියලා කියන්නේ අපේ down trend එකක්. market එකේ direction එක පහළට යෑමක් පෙන්නන line එක. ඉතින් ඒක අපි පුරුදු රතු පාට ඒ නිසා රතු පාට දාගන්නවා. මම මේ ADX කියන එකේ ටික් එක අයින් කරනවා. දැන් ඒක අපිට පෙන්වන්නේ නැහැ. හරි. ඔන්න ඔය විදිහට තමයි අපේ ඉන්ඩිකේටර් එක අපි හදාගන්නේ. ඊට පස්සේ මම මේකේ OK බටන් එක ක්ලික් කරනවා. හරි. ඔන්න අපි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන ඉවරයි. DMI එකේ මොකද්ද වෙන්නේ කියලා බැලුවොත් ඔයාලට පේනවා DMI එකේ තියෙනවා රතු සහ නිල් ලයින් දෙකක්. මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක උඩට එනවා නම් රතු පාට ලයින් එක කපාගෙන නිල් පාට ලයින් එක ඉහළට එනවා නම් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. වට පේනවා මාකට් එක අප් වෙලා තියෙනවා. ඒ වගේම තමයි නිල් පාට ලයින් එක කපාගෙන රතු පාට ලයින් එක ඉහළට එනවා නම් අපි කියනවා මේ වෙලාවේදී මාකට් එක ඩවුන් වෙනවා කියලා. මාකට් එක ඩවුන් වෙනවා කියලා වාට සිග්නල් එකක් හම්බ වෙනවා. මෙන්න මේ ක්‍රොසින් එක යද්දී. මේ ක්‍රොසින් එකේදී විතරයි අපි සිග්නල් එක ගන්නෙ. එතකොට මෙන්න මේ හරියේදී මෙහෙදී ඒ තැන්වලදී අපි ගන්නෙ නෑ. අනිවාර්යෙන් ක්‍රොසින් එක වෙන තැනදී විතරයි ගන්නෙ. හරි. දැන් අපි දන්නවා don't change channel එකේ මොකද්ද වෙන්නේ? DMI එකේ මොකද්ද වෙන්නේ කියලා. දැන් අපි යන්නේ මේ දෙකෙන්ම දෙන දේ එකතු කරගන්න. එකට වෙන තැන බලන්න. හරි. අපි බලමු කොහොමද ඒ වැඩේ කරන්න කියලා. හරි. මුලින්ම අපි ගත්තොත් පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට ගන්නේ මෙන්න මේ DMI කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මෙයාව තමයි අපි පළවෙනි කන්ෆර්මේෂන් එක විදිහට ගන්නෙ. හරි. මෙන්න මෙතනින් මෙයාව තමයි ගන්න. ඔයාලට පේනවා ඔයා ඉස්සෙල්ලාම බලන් ඉන්න මෙයා එක. එහෙනම් ඔයා මුලින්ම බලන් ඉන්නේ මේ දෙන්න ක්‍රොස් වෙනකම්. හරි. ඔයා බලාගෙන ඉන්නවා මේ දෙන්න ක්‍රොසින් එකක් වෙනකම්. ඔන්න ක්‍රොසින් එක වෙනවා. ඔයා බලන්න ක්‍රොසින් එක වෙද්දී මාකට් එකේ මොකද්ද වෙලා තියෙන්නේ? ක්‍රොසින් එක වෙද්දී මාකට් එක මෙන්න මේ අපි ගත්තොත් මේ ලෙවල් එක මොකද්ද? මෙන්න මේ රෙසිස්ටන්ස් ලෙවල් එකනේ ඩොන් කියන එකේ අප බෑන්ඩ් එක. එහෙනම් මෙන්න මේ ඉහළට තමයි මාකට් එකේ ඉහළ වැදිලා මේ ඉහළට ඇවිල්ලා ආය පහළට එන ගමන් තමයි මෙයා තියෙන්නේ. ඉහළට යන ගමන් මේ රතු පාට ලයින් එක උඩට ආවා කියලා අපි ට්‍රේඩ් එකට එන්න වෙන්නේ නැහැ. මෙයා ඉහළ වැදිලා පහළට එන ගමන් තමයි තියෙන්නේ. අන්න මෙයා ඉහළ ලයින් එකේ වැදිලා පහළට එන ගමන් නම් තියෙන්නේ මෙන්න මේ දෙන්න ක්‍රොස් වෙන වෙලාවේදී ඔයා මොකද කරන්නේ?
ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. කොතනදද එන්ටර් වෙන්නේ? මේ අදාළ කුසින් එක යන කැනල් එක හැදිලා ඉවර වෙලා ඊළඟ කැනල් එක හැදෙනවත් එක්කම ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි. මෙතන පේනවා ඔයාට මෙයා මෙතන වැදිලා මෙතනින් තමයි වැදිලා තියෙන්නේ. ඊට පස්සේ මෙයා මේ පහළට එන ගමන් තමයි ඉන්නේ. ඉහළට යන ගමන්. දැන් මෙන්න මේ හරියද කුසින් එකක් ආවා කියලා අපි ගන්න. ඇයි? මේ මෙයා ඉහළට යන ගමන් ඉන්නේ. මෙතනදී අපි එන්ට්‍රි පොයින්ට් එකක් පෙන්නුවොත් මෙතනදී අපි ගන්නවා. ඇයි? වැදිලා පහළට යන ගමන් ඉන්නේ. අනිවාර්යෙන් ඩිරෙක්ෂන් එක පහළට එනවා කියලා ඔයාට පේනවා. පහළට එන්නේ නැත්තම් අපි එන්ට්‍රි පොයින්ට් එක ගන්නෙ නැහැ. හරි එහෙනම් මෙතනින් තමයි ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ 1 2 3 4 5. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ඔයාට පේනවා මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. හරි. ඊළඟට හයර් ට්‍රේඩ් එකක්. මොන දැන් පේනවා ඔයාට මේක එන්ට්‍රි පොයින්ට් ටිකක් වැඩිපුර තියෙනවා. මේක මෙතනින් අඳින්න බෑ ලයින් එක. මම මෙතනින්ම ගන්නම්. මෙතනින් අපිට හරියටම ගන්න බෑ. එතකොට කලින් එන්න. එතකොට හරියන්නේ නැහැ. මෙතන අපි ගමු. මෙතන මොකද වෙලා තියෙන්නේ? මෙතන මෙන්න මේ නිලුයි රතුයි ලයින් දෙක ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක ඉහළට එනවා. ඒ කියන්නේ මාකට් එක අප් වෙනවා කියලා වාට සිග්නල් එකක් දුන්නා මුලින්ම. මේක තමයි අපේ පළවෙනි කන්ෆර්මේෂන් එක. ඊළඟට ඔයා බලනවා මාකට් එකේ මොකද්ද වෙලා තියෙන්නේ. ඔයාට පේනවා ඩොන් චේන් channel එක මෙන්න මෙතනින් තමයි වැදිලා තියෙන්නේ. මෙතනින් ඉඳන් වැදිලා මෙයා ඉහළට යන ගමන් ඉන්නේ. හරි ඉහළට ගිහිල්ලා නැහැ. ඔයාට මෙතනින් පේනවා සපෝට් ලෙවල් එකේ වැදිලා. එහෙම නැත්නම් ලෝ බෑන්ඩ් එකේ වැදිලා මාකට් එක ඉහළට යන ගමන් තියෙන්නේ කියලා. එහෙනම් මෙතනිනුත් පෙන්නනවා ඉහළට යන්නේ කියලා. මෙතනිනුත් පෙන්නනවා ඉහළට යන ගමන් තියෙන්නේ කියලා. එහෙනම් ඔයා මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හයර් ට්‍රේඩ් එකක්. මෙන්න මේ කැනල් එකෙන් තමයි ට්‍රේඩ් එකට ඔයා එන්ටර් වෙන්නේ. ඔයාට පේනවා 1 2 3 4 5. මෙතනින් ක්ලෝස් වෙලා මාකට් එක ඉහළට ගිහින් තියෙනවා. ට්‍රේඩ් එක ඔයා වින් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපි මේකෙදි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතනත් ක්‍රොසින් එකක් ගිහිලා තියෙනවා. මෙතනදී ඔයා ට්‍රේඩ් එක ලොස්ට් වෙලා තියෙනවා. ඉතින් අපි දන්නවා අපිට හැම එකම වින් කරන්න බෑ. ඒ නිසා අනිවාර්යයෙන්ම අපි තියාගන්න ඕනේ අපිට ප්ලෑන් එකක්. ප්ලෑන් එක නැත්තම් අපිට ගොඩක් අමාරුයි වැඩක් කරන්න. මොකද ලොස් වෙන ඒවටත් අපි වැලියු එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ලොස් වෙනවා නම් කීයක්ද ලොස් වෙන්නේ? කොහොමද ලොස් වෙන්නේ? කීය ස්ටේක්ද ලොස් වෙන්නේ? මේ හැම දෙයක්ම ප්ලෑන් කරන්න ඕනේ. ලොස් එකකදී කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මෙතන අපි දාපු ට්‍රේඩ් එක මෙතන දැම්මනම් ට්‍රේඩ් එක ලොස් වෙලා තියෙනවා. මාකට් එකේ ඉහළට ගිහින් තියෙන්නේ. හැබැයි ඔයා සම්පූර්ණ amount එකම ලොස් කරගන්නේ නැහැ මෙතනදී. ඒකට රීසන් එක තමයි මෙතන ඔයාට පේනවා. ඊළඟට ආපහු මෙතන ක්‍රොසින් එකක් යනවා. දැන් මේ තැන් දෙකේදී මෙහෙම ක්‍රොසින් එකක් අපිට පෙන්නුවේ නැහැ. මේකදී හොඳට මතක තියාගන්න. ඔයාට අනිත් පැත්තට ක්‍රොසින් එකක් පෙන්නුවොත් ටග් ගාලා මුළු ස්ටේක් එකම නැති කරගන්නේ නැතුව 5 මිනිත් නේ දාන්නේ. ට්‍රේඩ් එක සෙල් කරලා දාන්න. හරි මෙතනදී ඔයාලට සෙල් කරන්න chance එක තියෙනවා. සම්පූර්ණයෙන්ම ඔයාලට ප්‍රශ්නයක් නැතුව මේ දෙන්න හොඳට ඈත් වෙලා යනවා පේනවා නම් බය නැතුව ඔයාලට ට්‍රේඩ් එක හෝල් කරගෙන ඉන්න පුළුවන්. මේ දෙන්න ළඟින් ගමන් කරනවා නම් මොකද වෙන්නේ? පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්න ඕනේ. ට්‍රේඩ් එක ලොස් වෙන්න chance එක තියෙන්න පුළුවන්. හරි ඉතින් මෙතන අපි වින් කරලා තියෙනවා. මෙතන දැම්මොත් මෙතන අපිට දාන්න බෑ. ඇයි දාන්න බැරි? මෙතන අපිට එන්ට්‍රි පොයින්ට් එක ගන්න බෑ. මොකද පල්ලෙහා ඉඳලා ඉහළට එන්න ඕනේ. මේ උඩ ඉඳන් තමයි පහළට එන්නේ. එහෙනම් මේක අපි ගන්නෙ නෑ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ අපි ගත්තොත් ට්‍රේඩ් එක ලොස් වෙන්න යනවා නම් මාකට් එකේ රිවර්සල් එක ඉක්මනට වෙන්න යනවා නම් අපි අඳුර ගන්න. ඉතින් ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්නේ. ඉතින් අපි බලමු මාකට් එකේ මුලට ගිහිල්ලා අපිට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න තැන මෙයා දීලා තියනවාද කියලා එහෙම දීලා තිබ්බොත් අපිට පුළුවන් එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. හරි. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන පල්ලෙහාට ඇවිල්ලා මේ ලෙවල් එකත් එක්කම පහළට ඇවිල්ලා තියෙනවා. දැන් මෙන්න මේ දෙන්න මෙතනින් ක්‍රොස් වුණොත් අපිට පුළුවන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. ක්‍රොස් වෙන්න ටික වෙලාවක් යයි හැබැයි. බලමු අපි ක්‍රොසින් එකක් ආවොත් එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. මම බලාගෙන ඉන්නම්. ක්‍රොසින් එකක් ආවොත් එන්ට්‍රි පොයින්ට් එකක්
අපි ගමු. වීඩියෝ එක ඉදිරි ටිකක් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේක එන්ට්‍රි පොයින්ට් එක ආවට පස්සේ මම මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වෙලා පෙන්නන්නම් කොහොමද මේ ට්‍රේඩ් එක වැඩ කරන්නේ කියලා. හරි. ඉතින් ආකෝ මතක් කරනවා අපි තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මොකද ඒක ගොඩක් වැදගත් වෙයි අපේ මේ ඉස්සරහට කරන් ඉන්න වැඩවලට. හරි. එහෙනම් වගේ යාළුවොත් මේ වීඩියෝ එක share කරන්න කියලා ආරාධනා කරනවා. වගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම ඔයාලට good luck කියලා wish කරනවා. එහෙනම් වැඩ ටික හොඳට කරගන්න. all the best. ඉතින් ඔයාලට පේනවා අපිට මෙතන එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න බැරි වෙයි. රීසන් එක තමයි මේක තවත් මාකට් එක පහළට තමයි යන්නේ. හිමුණත් අපිට ගොඩක් වෙලා බලාගෙන ඉන්න සිද්ධ වෙන නිසා මම මෙතනදී ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. හරි. එහෙනම් අදට අපි වීඩියෝ එක නවත්තමු.